Bhavakendra Rekhiya Prani Kelin Oras Kanin Mohan Vishwashakti Atulup Silum Pratikara Devin Jyotirvedi K.A.U. Sarachandra Aibowan Mama Jyotirvedi K.A.U. Sarachandra Ada Krishwarsa 2022 November Mase 25 Wenak Sikurada Irauda Udaya 6:00 Hatarata Inabasima Savasa 5:50 Rahu Kalaya Dawal 10:34 Sita 11:50 Dakwavi Subha Disawa Utura Marusitna Disawa Ginikola Dawase Warnaya Sudu Pahaya Mesa Ratnaya Laknadhipati Kujangrahaya Devanneyda Dinadhipati Sikuru Atavanneyda Sitimin Arambha Wana Ada Dinaya Obata Taramak Badaka Sahithayi Balaporottu Wana Dewal E Ayurum Itu Nowana Athara E Sadaha Noyekut Badaka Karadara Athiwi Visheshayenma Balapatra Atma Viswasayakin Gatha Karada Aramunu Itu Kara Ganeemata Yamedi Ewa Abbo Vita Balaporottu Sun Karana Tattwayakata Pat Karayi අධ්‍යාපනික අංශවල නියැලි සිටින්නන්ට තරමක් යහපත් වන අතර විශේෂයෙන් විදේශ රටවල අධ්‍යාපනය හදාරන දරුවන්ට විශේෂයෙන් යහපත් තත්ත්වයක් ඇති වේ. එසේම විදේශ රටවල රැකියා කරන ශ්‍රමිකයින්ටද අද දින තරමක් යහපත් වන අතර මෙරට රැකියා කරන අයගේ රැකියාවලද කිසියම් මන්දමක යහපතක් දැකිය හැකිය. නමුත් ව්‍යාපාරිකයින්ට නම් අද ඊතරම්ම සුබදායක නැත. විවාහකයින්ට විවාහ අපේක්ෂකයින්ට අද ඊතරම්ම සුබ දිනයක් නොවේ. නුසඹලක් වේ. ලක්නාධිපති සිකුරු ගහයා Hatpenni dinadhipati yadibi gaman kirima etaramma ayahapat tattayak nowana athara samajaya samaga karana katayutuwata ithamath yahapat ada dine samajaya thulin yam yam dewal laba ganeemata kriya karayi sharira saukhya durulu ayata nam ada etaramma subanda wana athara moolika adhyapanayata menma usas adhyapanayata pawa wadath yahapat dinayak wei rakeya katayutuwaladi taramak wæyawim athi wi haki athara vyaparika katayutuwaladi laba athi karayi Gaman biman nisa biyehi yedam wedi wana athara taramak dumata tamage gaurawayata kirtiyata hani wiya heki karunu athi karayi taramaka siti chanchala gati athi karana athara prakopa kirim walatada idakata athi bæwin taramak hisimen katayutu karanna mithuna lakne laknadhipati budagrahaya dinadhipati yada samaga hayawenne gaman kirima nisa taramaka badha kirim sahita dinayegi tamata ithawa hitawath sitiyai pawa tamata samaga amanapa wana ho saturu wana tattayak dakiy heka adhyapanika ansa walata taramak yahapath ada dinaye usas adhyapanayata nam etaramma subadayaka natha rakiya katayutu waladi yahapath tattayak athi karanada vyaparikayinda taramaka vasidayaka dinayeki gedara thure weda katayutu wenin wedi wehesak daranna sidu wana ada dinaye taramak dunata danaya Wihi dan mana karunia itu kerawonnya. Katakan laknaya. Laknadhipati Sandugrahaya hayawenne ida. Dinadhipati Sikuru paswenne ida gamankar nada diniye. Obagi sarilika durulata. Ho sarilika sauke gatelu eti wihe kiyatar. Taramak durulata saturu karadana weni badha kirin eti wihe heka. Igeni me answera niyadi sidin nanta da ada diniye taramak badha eti wihe kiyatar. Visheshayenma moolika adhyapane hadarana. Kuda daruwan katakan laknaya kiyannam e daruwan teweni badha wedipura illa wena athara. Usas lesa igenim karana usas අධ්‍යාපන හදාරන්නන්ට නම් අද තරමක් යහපත් දිනෙකි. රැකියාවේ තත්ත්වය යහපත් කරන අතර ආදායම් ලබන ව්‍යාපාරිකයින්ට තරමක් ගැටලු වලට මුහුණ දෙන්නට සිදු වේ. ගෙදර දොරේ යම් කිසි ආකාරයක සැප පහසුකම් අඩුවීමක් දැකිය හැකි දිනෙයි. සිංහ ලග්නය. ලග්නාධිපති රවි දිනාධිපතියාට සමග හතරවැන්නේ ගමන් කිරීමෙන් තරමක බාධා කිරීමක් අද දිනෙ ඇති විය හැකිය. විශේෂයෙන්ම පරිත්‍ ස්ථානවල යම් යම් ගැටලු සාගර තත්ත්වයන් නැතිවීමට ඉඩ කඩ ඇති කරයි. රැකියා ස්ථානවලද යම් ප්‍රශ්න කිරීම වලට ලක් විය හැකි දිනෙකි. ව්‍යාපාරිකයින්ට නම් අද තරමක් වාසිදායක දිනෙකි. අධ්‍යාපනික අංශවලට විශේෂයෙන්ම මූලික අධ්‍යාපනයට බාධා එල්ල කරන අද දිනෙ විදේශ අධ්‍යාපනයේ හදාරන්නන්ට තරමක වාසි ඇති කර හැකි දිනයක් වනු ඇත. කන්‍යා ලග්නය. ලග්නාධිපති බුධග්‍රහය දිනාධිපති ආර සමග තුන්වැන්නේ ගමන් කිරීම නිසා තමගේ ගෞරවය කීර්තිය ඇති කර ගැනීමට කටයුතු කරන බවක් පෙනේ. සහෝදරාදීන්ගේ උදව්පකාර ලැබී හැකි අතර ධනෙ තැන්පත් කර ගැනීමට තරමක බාධා ඇති කරන අද දිනේ තමගේ තත්ත්වය උසස් කර ගැනීමට උත්සාහයෙන් ක්‍රියා කරයි. ඉගෙනීමේ අංශයෙන් ඉදිරියට යා හැකි දිනෙකි. කෙසේ වෙතත් රැකියා කටයුතු වලට යම් යම් බාධා එල්ල කරන අද දිනේ ව්‍යාපාරිකයින්ට නම් තරමක වාසි ඇති කරවනු ඇත තුලා ලග්නය ලග්නාධිපති සිකුරු ගහයා දිනාධිපති ආද වී දෙවැන්නේ ගමන් කරන නිසා තරමක යහපත් දිනෙකි තමාගේ ශක්ති උරගා බැලිය හැකි තත්ත්වයක් අද දිනේ උදා වනු ඇත අන් අය සමග සුහදව කටයුතු කිරීමට බොහෝ උත්සාහ කළත් සමහර අවස්ථාවලදී තමාට අන් අයගෙන් විරෝධයන්ද එල්ලවන තත්ත්වයකට පත් වේ මූලික අධ්‍යාපන අංශවල දුර්වලතා ඇතිවන අතර උසස් අධ්‍යාපනයේද යම් යම් බාධා ඇති කරවන අද දිනේ රැකියා කටයුතු වලදී ඔබට කිසියම් සහනයක් ලැබීමට හැකියාවක් පවතී. ව්‍යාපාරිකයින්ට අද ඉතාමත් වාසිදායක දිනයක් වන අතර ආදායම් මාර්ග උපයාගත හැකි තත්ත්වයක් පවතී. උච්චික ලග්නය. ලග්නාධිපති කුජ ග්‍රහයා හත්වැන්නේද දිනාධිපති සිකුරු ලග්නයේද
පරිවර්තනය කර ලක්කොට ගමන් කරන අද දිනේ ඔබට ඉතාමත් වාසිදායක දිනයක් වේ. විරුද්ධ ලිංගිකයන්ගේ ඇසුර නිසාද සමාජ සම්බන්ධකම් කටයුතු නිසාද කිසියම් මන්දමක වාසියක් අත්විඳ හැකි දිනයකි. මූලික අධ්‍යාපන අංශවලට ඉතාමත් යහපත් අද දිනේ උසස් අධ්‍යාපනයේ තරමක වැඩි වාසි ඇති කරයි. කිසිය වෙතත් රැකියා ස්ථානවල තමාට ප්‍රමුඛත්වයේ හෝ නායකත්වයක් ලැබීමේ පවා ඉඩකඩ ඇති කරයි. විශේෂයෙන්ම රාජ්‍ය අංශවල රැකියා කරන අයට එවැනි තත්ත්වයක් උදා වේ. ව්‍යාපාරිකයන් නම් අද දිනේ තරමක් වාසිදායක දිනයකි. ධනු ලග්නය ලකුණාධිපති ගුරු ගහයා හතරවැන්නේද දිනාධිපති සිකුරු දොළොස්වැන්නේද ගමන් කරන අද දිනේ ඔබගේ ගෙදර දොරේ වැඩ කටයුතු වලින් වැඩි වෙහෙසක් දරන්න සිදුවන අතර බොහෝ විට තමාගේ සැප පහසු උසස් කර ගැනීමට ක්‍රියා කරයි. තමාගේ පවුලේ අය අතර තමාට නායකත්වයක් හිමිවීමේ ඉඩකඩක් පවතී. ඔබගෙන් නොවුන් උපදෙස් ලැබීමක්වත් අඩු වශයෙන් සිදු කරවනු ඇත. මූලික අධ්‍යාපනයේ තරමක් බාධා කිරීම සහිත වන අද උසස් අධ්‍යාපනයේ තරමක් යහපත් විශේෂයෙන්ම විදේශගත අධ්‍යාපනය හදාරන අයට වාසිදායක වන අතර විදේශගත ශ්‍රමිකයින්ට පවා අද තරමක් යහපත් තත්ත්වයක් ඇතිවේ. මෙරට රැකියා කරන අයට නම් ගැටළු රැසකට මුහුණ දෙන්නට සිදුවන අද දිනේ ව්‍යාපාරිකයින්ට ඊතරම්ම සුබදායක තත්ත්වයක් නැත. මකර ලග්නය ලක්නාධිපති සෙනසුරු ලක්නේ ගමන් කරන අද දිනේ දිනාධිපතියවන සිකුරු 11 වැන්නේ ගමන් කිරීමෙන් ලැබීම් ඇති කරන තත්ත්වයකට පත් වේ. ආදායම් මාර්ගවලින් ජීවත් වන අයට මේ තත්ත්වය වඩාත් යහපත් ලෙස ලැබෙන අතර රැකියාවල කටයුතු නියැලෙන අයට එතරම්ම සාර්ථක තත්ත්වයක් ඇති නොවේ. ඉගෙනීමේ අංශවලින් තරමක බාධා ඇති කරන අද දිනේ රැකියාවලටද බාධා එල්ල වේ. කෙසේ වෙතත් ව්‍යාපාරික ඔබට අද තරමක් වාසිදායකයි. බලාපොරොත්තු සාර්ථක කරන උත්සාහවන්ත ධෛර්යවන්ත දිනයක් වේ. කුම්භ ලග්නය ලක්නාධිපති සෙනසුරු 12 වැන්නේද දිනාධිපති සිකුරු 10 වැන්නේද ගමන් කරන අද දිනේ ඔබගේ රැකියා කටයුතු වලට යම් යම් බාධා ඇති කරන තත්ත්වයක් පවතින අතර වැය වීම අධික වීම නිසාද මුදල් හදන් හිඟවීමට ලක් විය හැකිය. කෙසේ වෙතත් ව්‍යාපාරිකයින් අද දඬුත් දනෝපායන මාර්ග පාදාගත හැකි දිනේකි. ඉගෙන ගන්න ආයත තරමක බාධා ඇති කරන අද දිනේ කිසියම් ආධ්‍යාත්මික කටයුත්තකට සම්බන්ධ ආයත නම් ඒ වයින් කිසියම් මන්දමක සහනයක් හිතට ඇති වනු ඇත. මීන ලග්නය ලක්නාධිපති ගුරු ලග්නයේද දිනාධිපති සිකුරු 9 වැන්නේද ගමන් කරන අද දිනේ ඔබට ඉතාමත් වාසනාව ගෙනෙන දිනේකි. කෙසේ වෙතත් ඔබගේ බලාපොරොත්තු සාර්ථක වන තරමටම හිතේ සතුට ඇති නොවන ගතියකට පත්විය හැකිය. කුමන හෝ හේතුවක් නිසා පොඩි දුකක් හිතේ පවතින අතර එය තරමක් දුරට ඉස්මතු වන තත්ත්වයකට පත් වේ. අධ්‍යාපනික අංශ වලින් ඉදිරියට යා හැකි අද දිනේ රැකියා කටයුතු වලට වඩාත් වාසිදායක තත්ත්වයක්ද ව්‍යාපාරිකයින්ට පවා යහපත් තත්ත්වයක් ඇති වේ. කෙසේ වෙතත් ධනය සම්බන්ධයෙන් ඊතරම්ම යහපත් තත්ත්වයක් ඇති නොවේ.